සුබ දවසක් ඔයාලට. අද වීඩියෝ එකේ මේ වගේ ලස්සන චූටි පවුච් එකක් මහන විදිහ බලමු. මේක ඔයාලට මේ විදිහට මහලා ගන්නත් පුළුවන්. මේ වගේ බටන්ස් එහෙම අල්ලලා එහෙම ගන්නත් පුළුවන්. මේ වගේ නේ. හැබැයි මේ විදිහට ලස්සනට මහලා ගන්න එක මීට වඩා ලස්සනයි කියලා හිතෙනවා. අපි මේ කරන විදිහ බලමු. මේ පවුච් එක මහ ගන්න එකට මේ වගේ අඟල් 4.3 කාලක් වෙන රවුම් 4යි. ඒ කියන්නේ තනි පාටින් රවුම් 4කුයි printed රවුම් 2කුයි අවශ්‍ය වෙනවා. ඊට අමතරව දැන් මේක මේ ඇඳ ගන්නකොට මේක මේ අඟල් 4.3 කාලක් වෙන රවුමක් ඒ වගේ එකක් තෝරාගෙන මේක ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ තව මේ වගේ මේ ෆියුසින් රවුමක් ඒ සයිස් එකටම ඕනේ. කෝඩ් අවශ්‍යයි. පොඩි කෝඩ් කෑල්ලක් මේක මේ අඟල් 3-4ක් වෙන මේ කෝඩ් කෑල්ලක් මේ සිප් එකක් ඕනේ. මේ පවුච් එකට පිටිපස්සට මෙහෙම අල්ලන්න. මේ දැන් මේක ඉස්සෙල්ලා මහ ගන්න ඕනේ. ඒක මුලින් මේක කපා ගන්න ඉස්සෙල්ලා ඒක මේ රෙද්දේ මේ විදිහට මේ රවුම තියලා ඇඳලා මේ වටේට මෙහෙම අඳින්න ඕනේ. මෙහෙම ඇඳගෙන ඊට ඇතුලෙන් අර පවුච් එකේ සයිස් එකට ඒ කියන්නේ මහල ඉවරුණාම එන සයිස් එක අඟල් 3.5යි පොයින්ට් එකක් විතර වෙන්නේ. ඒ රවුමත් මෙහෙම ඇතුලෙන් ඇඳ ගන්න ඕනේ. ඒ ඇතුලෙන් ඇඳලා මේ මූණ ඇඳ ගන්න ඕනේ. මේ විදිහට embroider frame එකට දාලා මූණ මහ ගන්න එකට මේ රෝස පාටයි කළු පාටයි embroidery thread එක ඕන වෙනවා. මේකට බැක් ස්ටිච් නැත්තම් ආපසු මැස්ම කියලා කියනවා. මේකට කියනවා satin මැස්ම කියලා.
ඇස් මහනකොට මම මේ පොටවල් 6 දාලා මැහුවේ කටට මම මේ පොටවල් 2ම දාලා මහනවා. මුලින්ම කෝඩ් එක මෙහෙම මැදට තියලා අල්ලගෙන ඉන්න ඕන. ඊට පස්සේ කන් දෙක මේ යටින් පළල අඩු වෙන විදිහට මෙහෙම හදලා මේ කෝඩ් එක ළඟින්ම අල්පෙන්ති ගහලා හදා ගන්න ඕනේ. මේක දැන් අනිත් රවුන්ඩ් එක අරගෙන කපලා සිප් එක අල්ල ගන්න ඕනේ. මේ ෆියුසින් එකේ ඇලවෙන පැත්ත මෙහෙම මේකට තියලා ටයින් කරගන්න ඕනේ.
මේක දැන් අයන් කරගත්ත ඒක තියලා අනිත් රවුමත් මේ විදිහට මෙහෙම තියලා සිප් එක මහගත් එක මෙහෙම ඇතුළට හිටින විදිහට මෙහෙම මේ අතට තියලා මූණ හරි මැදට එන විදිහට අර්ථිත ගහලා වටේට මහ ගන්න ඕනේ. දැන් මේකේ වැඩි කොටස් එහෙම කපලා අරින්න ඕනේ. මේ වගේ දේවල් ස්ටෝර් කරගන්න එහෙම මේ පවුච් එක මේ වගේ පවුච් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න අදහස්. සුබ දවසක් ඔයාලට. ආයෙත් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. Bye.